රැට තමන්ගේ දරුදැරියන් තුරුල් කරගෙන අලිය එයිද කියන බයේ නිදි නැතුව අනුවන දුක් විඳින මිනිස්සුන්ගේ වේදනාව කොළඹ ජීවත් වෙන අපිට දැනෙන්නේ නැහැ. නමුත් ඒ පරිසරයේ ජීවත් වෙන මිනිස්සුන්ට මේක දීර්ඝ කාලීන ප්‍රශ්නයක්. මේකට අපි විසඳුමක් සෙවිය යුතුයි. මේක මෙහෙමයි. දැන් ඇත්තටම අපි තවත් කෙනෙකුට මේක පෙන්눔 කරන්න නම් එයා සාමාන්‍ය අපිත් එක්ක ටිකක් ආශ්‍රය කරලා මේ ගැන අත්දැකීමක් ලබන්න ඕන. එහෙම පොවන්න බෑ ලේසියකට. පොවන්න බෑ කියන්නේ ඒ අයගේ ප්‍රදේශයේ හැටියට ගම්මානයේට සාමාන්‍ය සතියකට පාරක් වාගේ ආවට ඕක වැඩි ගාණක් නෑ නේ අලියාවා කියලා. එහෙමනේ මේ අපේ පැතිවල වාගේ සදාකාලික හැම රැයම එනවනම් ඕන් ඒ මිනිස්සුන්ට රිදෙනවා මේක ගැන ටිකක්. දැනෙනවා. අපි මේ ඉන්නේ මේ අපායක කියලා. අපිට මේක මේ හරි කරදරයක් වදයක් කියන එක තේරුම් යනවා මේ මිනිස්සුන්ට. මේ සතියක්මාරකට මාසයක්මාරකට ආවට මෙච්චර දැනීමක් නෑ. ඔය ආපුවා අර ගෙදරවල නැගින්න යන්නේ අපිට අපේ පැත්තට එන්නේ නෑනේ. රජයෙන් කරන දේ ගැන අපිට තකෝවක් කියන්න. මොකද හේතුව අලිවටක් ළඟට අලි ආවද නැද්ද කියන්න දැනගන්න විදියක් නෑ. මිනිස්සුන්ට දුරින්නේ තියෙන්නේ. මිනිස් වාස තියෙන්නේ ඇතුලේ, වැට තියෙන්නේ දුරි. එතකොට වැටේ ආරක්ෂාව ගැන හිතන්න කෙනෙක් නැහැනේ. අලියට වාසියක් නැත්තේ අලියට වාසියේගේ. වැටට ගහක් කඩලා අලියට ඇතුල් වෙන්න පුළුවන්. මිනිස්සු කිසිම දෙයක් දන්නේ නැහැ. අලිය ඇතුලේ. එතකොට මිනිස්සු අවදාන. ඉස්සර හිටපු අලි සාමාන්‍ය ටෝච් එකක් ගහලා කතා කරද්දි යනවා. පළවෙනියෙන් අපිට සම්බන්ධ වෙච්ච හිටපු අලි එහෙම මිනිස්සු මරාගෙන කණ්ඩ ගෙවල් බින්දින්න එහෙම තර්ජන ගර්ජන එච්චර තිබුණේ නැහැ ඒ කාලේ. වන ජීවිකෙන් දැන් අලියාවට පස්සේ අපි කෝල් කරනවා. ඒගොල්ලෝ සමහර විට එනවා, සමහර විට එන්නේ නැහැ. එන දවසේ අලියෝ නැහැ. ඒ අයට කරන්න දෙයක්වත් නැහැ ඇත්තෙම. ඒගොල්ලොත් ඇවිල්ලා වෙඩි දාලා පන්නලා යන එක. පොලිසියට ඇවිල්ලා කරන්න දෙයක්වත් නැහැ. දැන් මේ මෑතක ඉඳලා තමයි ඒ තත්ත්වය උදා වෙලා තියෙන්නේ. ඒ තත්ත්වය කියන්නේ ඉතින් මිනිස්සු ඔය කුඹුරක කනකොට අලි වෙඩි දානවා, බය කරනවා, ඒ වගේ ගල් වලින් ගහනවා, ඒ වගේ තර්ජන ගර්ජන වෙලා තමයි මං හිතන්නේ දැන් අලි මෙල්ල වෙන්නේ නැත්තේ. රජේ මේ විදුලි වැට ග්‍රාමීය විදුලි වැට රජේ මේක මේ දැන් තියෙන්නේ මේ පැති දෙකකට කොටස් දෙකකට වෙන් වෙලා තමයි මේකේ මේ කරන්ට් එක යන්නේ. හරි හොතේ. රජෙන් ගහපු යට තියෙන අපි දකින්නෙත් නෑ, පේන්නෙත් නෑ. ඒ ප්‍රමාණයෙන් තියෙන කැලේ තියෙන මිනිස්සුන්ට ආශ්‍රයයට එහයින් තියෙන්නේ ඒ යට. අක්කර 500කට වඩා එක කොටසක තියෙනවා. ඊට පස්සේ මේක අක්කර 25කට වඩා තැනින් තැන කාලා තියෙනවා. හැම වෙලාවෙම එවිල්ලවල මේක කරන හරිම කරදරේ. ඉතින් මේකට අපි ශ්‍රී ලංකා රාජ්‍යයෙන් වැටක් ගහලා දීලා තියෙනවා. ඒ වැට ගහලා දීලා තිබ්බට ඒගොල්ලන් හරියට පරිහරණය කරන්න අපිට මේන්ටේන් කරන්න HEC වලින් හරියට මේව බලන්නේ නැහැ. එතකොට මේක මේ ස්ථීර වැටක් වශයෙන් තමයි පරිහරණය කරන්නේ. පරිහරණය කරනකොටම ඇවිල්ලා ඒක ඇවිල්ලා ඉවරලා ඒක ස්ථීර වැටක් වශයෙන් මෙයා කරාට ඒගොල්ලන් මොකද කරන්නේ? කැඩුවෙන් පස්සේ ඒගොල්ලන් බලන්නේ නැහැ. අලි සම්පත රැක ගැනීම වගේම තව තිබෙන විශාල චෝදනාවක් තමයි මේ අලින් නිසා මිනිසුන්ගේ ජීවිතවලට මිනිසුන්ගේ ගොවිතැන් වලට වෙන හානි පිළිබඳව. ඒක විශාල ඛේදවාචකයක් විදිහට අපි හැමෝම දකිනවා. මේ සමහර විට අලින්ට අයත් ඉඩම් වලට අපි පදිංචි වීම නිසා සිදු වුණ අයයි මතයක් තිබෙනවා. ඒ මතය කෙසේ වෙතත් මේ දෙගොල්ලම ආරක්ෂා කර ගැනීම පුරවැසියන් විදිහට, රජයන් විදිහට, පාලකයන් විදිහට අප විසින් ඉතාම ඉක්මනින් කළ යුතු දෙයක්. වනජීවි දෙපාර්තමේන්තුවේ විදුලි වැටවල් වැඩි හරියක් පරිපාලන මායිමේ වල තමයි අපි ඉදි කරන්නේ. ඒ නිසා තමයි ඒ විදුලි වැටවල් කැලේ මැද අපි දකින්නේ. වනාලින්ට මිනිස්යාගේ පරිපාලන මායිම් තේරෙන්නේ නැහැ. අලියා ඇවිදින්නේ පරිසර පද්ධතිය අනුව. ඉතින් අලියාට තේරෙන්නේ පරිසර පද්ධතියයි සංවර්ධනයේ අතර තියෙන මායිම. ඉතින් රේකීය විදුලි වැටවල් ඉදි කරනකොට අපි පරිසර පද්ධතිය මායිමේ එවන් වැටවල් ඉදි කර යුතුයි. සමහර විට අවට ඉන්න ප්‍රජාවගෙන්
විරුද්ධත්වයක් ඇති වෙනවා වනජීවි දෙපාර්තමේන්තුව පරිසර පද්ධතිය මායිමේ විදුලි වැටවල් ඉදිකරන්න වෑයම් කරනකොට. මොකද මිනිස්සුયો හිතන්නේ විදුලි වැටක් ගැහුවොත් ඒ ඉඩම වනජීවියකට අයිති කියලා. හැබැයි විදුලි වැටක් මායිම් සීමා කරන දෙයක් නෙමෙයි, අලියයි මිනිහයි වෙන් කරන දෙයක්. ඒ නිසා හරි තැන විදුලි වැට ගැහුවොත් මිනිස්සයාට ඒ විදුලි වැටේ උපරිම ප්‍රයෝජනය ලැබෙනවා. ඒ නිසා ප්‍රජාව වනජීවි දෙපාර්තමේන්තුව පරිසර පද්ධතියේ විදුලි වැටවල් ඉදිකරන්න සහයෝගය දිය යුතුයි කියලා මම හිතනවා. සත්තන්ත වන ගැබේ අසිරිය අලියා